මිනිස්සු ඊර්ෂ්‍යා කරන්නේ කාටද? අපිටද අනුන්ටද? අනුන්ට. මිනිස්සු වෛර කරන්නේ කාටද? අනුන්ට. මිනිස්සු ද්වේෂ කරන්නේ, දෙස් දෙවොල් තියන්නේ. මොකක්ද අපිට කියලා කරගන්නේ? අපි අපිට කරගත්තා නම් අපි මීට වඩා තැනක. තැනක. මිනිස්සු වැඩිපුරම ගරහන්නේ. මිනිස්සු අපකීර්තියට සහ වැඩිම කාලයක් ගත කරන්නේ. ගත කරන්නේ. අපි වැඩිපුරම කැමති අපේ ඉන්ද්‍රියන් පිනවන්නේ අනුන්ගේ කුණු වලට නෙමෙයිද? කෙලෙහි ගුණ නැති මනුස්සයාට බුද්ධ ධර්මය අනුව භාග්‍යවතුන් වහන්සේ කිව්ව විදිහට මොකද්ද වෙන්නේ? කෙලෙහි ගුණ නොදන්න මනුස්සයාට. කෙලෙහි ගුණ නොසලකා හිටපුවාම ජීවිතේ කවදා හරි මනුස්සයාට අර යථාර්ථයට මුහුණ දෙන්න වෙනවනේ. කෙලෙහි ගුණ සැලකුවා හෝ නොසැලකුවා හෝ මොකද්ද යථාර්ථය? ජරාවට ව්‍යාධියට පත් වුනහම පශ්චාත්තාප වීමක් මිනිස්සුන්ට ඇති වෙනවා. අධික කනගාටුවක් මේක හතර හන්දි වළංගු තියෙනකොට නම් ඇති වෙන එකක් නෑ. අපිට බලපුලුවන්කාරකම තියෙනකොට ඇති වෙන එකකුත් නෑ. සල්ලි මිල මුදල් තියෙනකොට කොහොමත් මේවා තේරෙන්නෙත් නෑ. එහෙමයි. හැබැයි මිනිස්සුන්ට තේරෙනවා ව්‍යාධියට පත් වුණා, ඔත්පල වුණාම, නැති වෙච්ච දවසට, කවුරුත් නැති වෙච්ච දවසට, මට මම විතරයි කියලා දැනෙන දවසට. අර උගන්නනවා නේද? අත්තාහි අත්තනෝ නත්ති. අපිට අපිවත් නෑ කියන දවසට තමයි මිනිස්සුන්ට ඕක තේරෙන්නේ.